පුංචි ගෙදර වලට හදන්න. ඒ නිසා අපි පිටිපස්සෙන් බලමු. අද ඉතින් අත්ත කලින්ම ආව නිසා අපි දැන් මාලනන්දලා ගෙදර යනවා. ඇයි දන්නවද? පුංචිගේ දොදොල් වලට පොල් ගේන්න. එයාලා ගෙදර ඉතින් තියෙන්නේ වෙල පල්ලෙහා. අපි ඉතින් වෙලා ඉන ලොරිය පාක් කරලා ගියා. නන්දලා ගෙදර වෙල පල්ලෙහා තියෙන්නේ. අපි දැන් බැහැලා යන්න යන්නේ. අත්තම්මයි මමයි පුංචි අත්තයි වෙල පල්ලෙහා දිගේ ආවා. කුඹුරු ටික මං බැහැලා යනවා නේ. අපේ ගම ඉතින් නම් හරි ලස්සනයි. නේ යාළුවනේ මාලනන්දලා. ඔව් ඉතින් බල්ලෙක් බුරාගෙන එනවා. මාලනන්දලා ගෙදර අපි අත්තා ඉතින් මට කිව්වා මට පිටිපස්සට ඇවිල්ලා අත්තා ඉස්සල්ලාම යන්නම් කියලා. මාලනන්දා ඉතින් දුවගෙන ඇවිල්ලා බල්ලව අල්ලගත්තා. මේ ඉන්න ඉතින් චණ්ඩිය අල්ලගත්තට ඉතින් ආයෙ එනවා. මාලනන්ද බල්ලව බැඳලා එනකන් අපි ටික බෙහෙත් නෙල්ලි කැඩුවා. බෙහෙත් නෙල්ලි හැදුවා. අපට කුරු කුරු බල්ලෙකුත් ඉන්නවනේ. ඌ නම් හරිම හුරතල් යාළු කරගන්න ඕන සෙල්ලමක් දාන්න. අද ඉස්කෝලේ නෑනේ සෙල්ලම් කරන්න ඕන. අප්පච්චි රතු මාමගේ පොඩි අයියා අම්බිලි මාමත් එනවා කිව්වා. ඔට බයින්න ඔක්කොටම එන්න කියන පුතේ. කොකර කොකර පිපින්නා පැන්න ගමන් උලන්නා අනේ අනිකට පුතේ. පුතේ. පොල් ටික ඉතින් ඔක්කොම තිබ්බේ ගේ ඇතුලේ තමා. දැන් අපි මේ පොල් ටික උරවලට දාගන්නයි හදන්නේ. අපි ඉතින් කට්ටියම එකතු වෙලා පොල් ඔක්කොම ටික අරන් යන්න හැදුවා. යාළුවනේ තියෙන්නේ පොල් ගස්වල වඩු කුරුළු කූඩ. යාළුවා ඉතින් කූඩු ගොඩාක් හදලා. මේවා නම් ඉතින් අලුත්ම කූඩු තාම කොළ පාටයි. මං දැන් ඉතින් ලස්සන කූඩු බලාගෙන ගෙදර එන්න තමයි හදන්නේ. අපි ඉතින් පොල් ටිකත් පටවගෙන ගෙදර ආවා යාළුවනේ. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. බටටයි.